හරි ඊට පස්සේ function types of two types of function in C මම කිව්වා ඉස්සෙල්ලා පැහැදිලි කරද්දී user defined function කියලා කොටසක් තියෙනවා ඊට පස්සේ predefined function කියලා තව කොටසක් තියෙනවා කියන්නේ predefined කියලා කියන්නේ අපි හදන ඒවා නෙමෙයි developer විසින් අපිට අපේ program එකේ පහසුවට language එකේ පහසුවට හදලා තියෙන functions තමයි predefined function. එහෙම නැත්නම් built-in function කියනවා, library function කියනවා. මේ මොන නමකින් හැඳින්වුවත් ඒක එක type එකක්. අනිත් type එක තමයි අපිට ඕන විදිහට customize කරලා හදාගන්න functions ආකාරය. ඒකට අපි කියනවා user defined function කියලා. userට කැමති විදිහට හදාගන්න function. built-in functions එහෙම නැත්නම් library function එහෙම නැත්නම් predefined function මේ වගේ කියන්නේ අමුතුව developer විසින් හදලා තියෙන දේවල්. they all are stored in system libraries. එතකොට අපි header files පාවිච්චි කරනවා අපේ program එක පටන් අරගෙන මුලින්ම. එතකොට මේ header files ඇතුලේ තමයි include කරලා තියෙන්නේ මෙයාලගේ යම්කිසි process එකක් තියෙනවා මේ process එක. දැන් උදාහරණයකට කියන්නම් මේ විදිහට ඔයාලා පාවිච්චි කරන printf එක අපි මේ විදිහට සරලව පාවිච්චි කරාට printf කියලා දාලා double quotes දාලා ඒක ඇතුලේ මොනවද දුන්නොත් ඒකේ විදිහටම බලා ගන්න පුළුවන් string විදිහට output එන හින්දා. ඒ වගේම අපිට variable එක output එකක් ඕන නම් data type එකත් එක්ක මේ ටික දුන්නාට පස්සේ බලා ගන්න පුළුවන්. දැන් එතකොට කොයි වෙලාවක හරි ඔයාලා හිතලා තියෙනවද මෙයාගේ ඇතුලේ මොකද්ද වෙන්නේ? දැන් මේ විදිහට අපි දැම්මට මෙයාව print වෙන්න එහෙම දාපු ගමන් print වෙන්න සාමාන්‍යයෙන් වෙන දෙයක් නෙවෙයි. දැන් මේක කලින් හදලා තියෙන හින්දා අපිට පාවිච්චි කරගන්න පුළුවන්. එහෙම නැත්තම් අපිට මොකක් හරි දෙයක් print කරගන්න යද්දී අපිට සාමාන්‍යයෙන් කොහොමද තිබ්බොත් එහෙම variable හදලා ඊට පස්සේ මේවා ඇතුලේ තවත් මොකක් හරි process එකක් මේ විදිහට හදලා ඊට පස්සේ අපිට output එක ගන්න තිබ්බොත් එහෙම එතකොට අපිට එක මොකක් හරි output ගන්න තියෙන එකකින්ම එපා වෙනවා output ගන්න code එක ලියලා. දැන් උදාහරණයකට අපි කලින් variable හදලා data type එක output ගත්ත ගොඩක් printf function 10ක් 5ක් මේ වගේ අපිට කැමති ගානක් පාවිච්චි කළා. මොකද අපිට මේ line එක විතරයි code කරන්න තියෙන්නේ. ඊට පස්සේ output එක මේක තුළ දාන්නට පස්සේ එක්ක error එකක් එක්ක output එක හරියට එනවා. මේ වගේ බලා ගන්න පුළුවන්. දැන් හිතන්න ඔය කිව්වා වගේ මේ වගේ පත code එකක් මේ output ගන්න එකත් හදන්න වෙනවා නම් එකින් එකට අපිට මේ වගේ output ගන්න ඒවා පහක් දැම්මොත් එහෙම code කරන එක එපා වෙනවා. ඒක වෙන්න පුළුවන්. මොකද දැන් මේ දේ කරගන්න අපිට පහසු විදිහක් නැත්නම් එහෙම ඇත්තටම ඒක ගොඩක් එපා වෙනවා. දැන් එතකොට මේ printf එකටත් මෙයාගේ වෙන process එක දක්වලා තියෙන ඔය වගේ function එකක් තියෙනවා. මේ function එකේ name එක තමයි අපි දැන් මේ පාවිච්චි කරන printf එක. එතකොට මෙයාගේ ඇතුලේ අපි pass කරනෝනේ මෙතන parameters. ඒ parameters අද අපි ඉගෙන ගන්න function වල පාවිච්චි කරන parameters වගේම ඒ function එක ඇතුළට ගිහිල්ලා ඒ කියන්නේ අපි මෙතනින් යවන දේවල් ටික එහා පැත්තට ගිහිල්ලා මේක ඇතුලේ මොනවා හරි විදිහට manufacture වෙලා අපිට output විදිහට එනවා එක්ක ටෙඩි බෑලා ඊට පස්සේ මොකක් හරි මේ විදිහට හිතමුකෝ දැන් සාමාන්‍යයෙන් කර්මාන්ත ශාලාවක වෙන දෙයක් වගේම තමයි මේකෙදි සිද්ධ වෙන්නේ. මේකෙදි අපිට අපි input විදිහට දෙනවා data. මේකෙදි අපි මොනවා හරි item එකක් එහෙම නැත්නම් මේවට අදාළව ingredients වගේ දේවල් තමයි දෙන්නේ. දැන් මේකෙදි අපි data යවනවා මේකෙදි ingredients යවනවා මොනවා හරි යවන්න ඕනේ. මේ process එක තමයි මේ function එක ඇතුලෙන් වෙන්නේ. එතකොට හැම එකකටම function එකක් තියෙනවා. මේ printf එකේදී වෙන්නේ මෙතනින් අපි මොනවා හරි දේවල් ටිකක් යවුවොත් මේක print වෙන්න ඕනේ කියලා. ඒ දේවල් ටික මෙයාගේ ඇතුලට ගිහිල්ලා process වෙලා ඒ අදාළ තැන print වෙන්නේ ඔන්න ඔය කියන විදිහටම තමයි. එතකොට අපි යමු ඒ ටික කොහොමද කරන්නේ කියලා බලන්න. ඉස්සල්ලා predefined function වල උදාහරණ මෙතන ටිකක් දාලා තියෙනවා. scanf එක printf එක මම කතා කරා. මෙතන ටිකයි තියෙන්නේ predefined function ඕන තරම් තියෙනවා. C language එක තුල ඔයාලා ගොඩක්ම ඉගෙන ගන්න predefined function තමයි හැම දෙයකටම වගේ. එතකොට මෙතන දාලා තියෙන පොඩ්ඩක් විතරයි කිව්වා string copy, string compare, string length එක වට යන්න අපි round එක පාවිච්චි කරන්න පුළුවන්. මේ වගේ built-in function එහෙම නැත්නම් library functions ටිකක් දාලා තියෙනවා. ඒ ටික බලා ගන්න. ඊට පස්සේ මේවා අපි පාවිච්චි කරනවා නම් මේවට අදාළව header file එක import කරගන්න අපි අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. include stdio.h math.h ඊට පස්සේ
තව අපිට library functions ගොඩක් බලා ගන්න පුළුවන් ඉස්සරහට දැනට ඔය වගේ තමයි අපි පාවිච්චි කරන්නේ. user defined function ගත්තම user defined function වල අපිට library පාවිච්චි කරන්න ඒ කියන්නේ include කියලා දාලා මෙහෙම අවශ්‍යතාවක් නැහැ. normal අපි අපේ function එක තුලත් printf අනම්මනම් පාවිච්චි කරනවා නම් අපිට ඒ වගේ අවස්ථාවලදී අපි කොහොමත් මේ program එක පටන් ගද්දිම කියලා තියෙන්න ඕනේ standard input output header files පාවිච්චි කරනවා අපි මේ කියන දේවල්. basic program එකේ තියෙන දේවල් අපි අනිවාර්යෙන් දාන්න ඕනේ. ඊට පස්සේ අමතරව අපි හදන function ටික වෙනම අපිට ඕන විදිහට අපිට හදාගෙන යන්න පුළුවන්. එතකොට ওই විදිහට තමයි function ආකාර දෙක තියෙන්නේ. The functions that define written by the programmer user within a program. එතකොට user කැමති විදිහට හදන functions user defined function කියලා ඔන්න ඔය විදිහට හඳුන්වනවා. ඊට පස්සේ වැදගත්ම කොටසක් තමයි මේ තුන. function එකක් ප්‍රධාන කොටස් තුනකට බෙදෙනවා. එකක් function declaration එක, function definition එක, ඊට පස්සේ function call කරන එක. declaration එක කියන්නේ මොකද්ද? definition එක කියන්නේ මොකද්ද? call කරලා තියෙන්නේ කොතනද? මේ වගේ කියන දේවල් අනිවාර්යෙන් අවබෝධ කරගන්න ඉන්න ඕනේ. මොකද program එකක් දීලා අහන්න පුළුවන් මේකේ declaration එක මොකද්ද? definition එක මොකද්ද? call කරලා තියෙන්නේ කොතනද? මේ වගේ දේවල්. ඒතකොට මේ දේවල් අනිවාර්යෙන් දැනගෙන ඉන්න ඕනේ. ඊට පස්සේ function declaration එක ගැන කතා කරොත් මේ දේ ඉගෙන ගද්දිත් අපි variable පාඩමේ ඉගෙන ගත්ත concept එක මතකයට ගන්න. එතකොට ඒ විදිහටම තමයි variable එක ඔළුවේ තියාගෙන variable එකට සාපේක්ෂව දැන් මේ දේවල් වල තව දේවල් add වෙලා තමයි එතන ඉහාට යන්නේ. දැන් උදාහරණයකට මේකේ syntax එක බලා ගන්න පුළුවන් ඔයාලට data type එකක් තියෙනවා, function name එකක් තියෙනවා, parameter list එකක් තියෙනවා. දැන් මම මෙතන සරලව variable එකක කොටස් ටික දාගත්තොත් variable එකේ තියෙනවා data type එක තියෙනවා, variable name එක තියෙනවා, ඊට පස්සේ value එකක් තියෙනවා. මේ තියෙන variable එකක මේ උඩින් දාලා තියෙන්නේ function එකේ. මේ තියෙන්නේ variable. හරි. එතකොට දැන් ඔයාලට පේනවා data type එක function එකට කියලා වෙනසක් නැහැ. function එකක් අපි හදාද්දිත් data type එක දාන්න ඕනේ. variable එකෙත් අපි දානවා ඒක. ඊට පස්සේ variable එක අඳුර ගන්න variable එකට නමක් දුන්නා වගේ අපි අපේ function එකත් identify කරගන්න identify එකක් දානවා. එතකොට ඒකට අපි කියනවා function name එක කියලා. මේක variable name එක, මේක function name එක. ඊට පස්සේ දැන් ඕනම variable එකට අපි කිව්වා ඒක හදන වෙලාවේ හරි ඊට පස්සේ හරි අනිවාර්යෙන් value එකක් තියෙනවා කියලා. එතකොට ඔය කොටස් තුන තමයි variable එකට අදාළව තියෙන declaration එකක් කරද්දී අපි දාන දේවල් ටික. ඊට පස්සේ දැන් අපි කතා කරන්නේ function declaration එකනේ. එතකොට function declaration එකේ data type එක තියෙනවා, function එකේ name එක තියෙනවා. ඊට පස්සේ මේකේ තියෙන දෙකක් තමයි අලුතෙන් add වෙන්නේ මේ කොටස. මෙන්න මේ කියන parameter list එක. parameter list එක කියලා කියද්දි මේකෙන් කියවෙන්නේ සාමාන්‍යයෙන් එක්ක මේක එකක් තියෙන්න පුළුවන්, එහෙම නැත්නම් දෙකක් තියෙන්න පුළුවන්, තුනක් තියෙන්න මේ වගේ යන්න පුළුවන්, වැඩි වෙන්න පුළුවන්. parameter කියපුවාම දැන් ඔයාලා දන්න උදාහරණයක් කිව්වොත් printf specifier d, අපි හිතමු x කියලා variable එකක් තිබ්බා යාව දුන්නා. දැන් මෙන්න මේකෙදි parameter අපිට දෙකක් බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදිහට කමාවකින් separate කරලා තියෙනවා. එතකොට parameter list එක කියලා කියන්නේ මෙන්න මේ සම්පූර්ණ එක ගත්තොත් මේක parameter list එක කියලා අපිට කතා කරන්න පුළුවන්. එතකොට printf කියන function එකේ parameters දෙක මොකක්ද කියලා අපිට නම් කරන්න තිබ්බොත් එකක් තමයි specifier d එක. එහෙම නැත්නම් මෙතන data type එක අපි indicate කරලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා ඒ value එක එන්න ඕනේ variable එක. එතකොට මේ දෙක තමයි අපි මේ printf කියලා හදලා තියෙන function එකේ parameter list එක වෙන්නේ. parameters වර්ග දෙකක් තියෙනවා මේකේ. එහෙම නැත්නම් parameter දෙකක් තියෙනවා. එකක් specifier d එක, අනිත් එක x එක. එතකොට parameter list කියලා කියන්නේ සරලවම ඔන්න ඔය වගේ දෙයකට. ඔය තමයි function declaration එක. ඊට පස්සේ function definition එක ගත්තොත් definition එකේදීත් data type එක දැන් return type කියලා කියන්නේ data type එකටම තමයි. අපි data type එහෙම නැත්නම් return type කියන නම් දෙකෙන්ම හඳුන්වනවා data type එක.
return type එක, function name එක, function argument. හරි. තව එකක් තමයි parameters. එහෙම නැත්නම් කියනවා මේකට arguments. මෙන්න මේ නම් දෙකම පාවිච්චි කරනවා. එතකොට parameter list එක ඊට පස්සේ arguments මොනවද කියලා අහලා මොකක් හරි function එකකට දාලා අහලා තිබ්බොත් එහෙම ඔයාලා මතක් වෙන්න ඕනේ arguments කියන්නේ parameters කියන්නේ දෙකම එකම කොටසකට කියලා. එතකොට මේක ඇතුලේ මේ විදිහට කමාවකින් separate කරලා දෙකක් දාලා තිබ්බොත් මේක පළවෙනි argument එක මේ තියෙන දෙවෙනි argument එක. එහෙම නැත්නම් parameter කියන නමෙන් ගත්තොත් මේ පළවෙනි parameter එක මේ තියෙන දෙවෙනි parameter එක. එතකොට ඔය වගේ ඔය නම් දෙකම පාවිච්චි කරනවා. ඒක අනිවාර්යෙන් ඔයාලා ඔළුවේ තියාගෙන ඉන්න ඕනේ මොනවද මේකේ පාවිච්චි කරන නම් කියලා. ඊට පස්සේ normally main function එකේ වගේම තමයි මේකත් function එකක්. එහෙනම් open brace එක close brace එක ඊට පස්සේ මේ දේවල් දෙක ඇතුලේ මෙයාගේ body එක. මොකද්ද මේ function එකෙන් වෙන්නේ? මෙයාගේ process එක. එහෙම නැත්නම් වෙන්නේ මොකද්ද කියන එක තමයි body එක ඇතුලේ හදලා තියෙන්නේ. හරි. ඔය තමයි function definition එක. දැන් ඔයාලට පොඩි doubt එකක් ඇති දැන් function declaration එකත් මේ වගේම හදලා definition එකත් ඇයි මේ විදිහටම හදන්නේ. ඒක මම කෝඩ් එකක් කරලා පෙන්නන්නම්. අපි කතා කරන මෙන්න මේ කියන කොටස් තුන function declaration එක කියන්නේ මොකද්ද? function definition එක කියන්නේ මොකද්ද කියලා දැන් පෙන්නවා. ඊට පස්සේ call කරන්නේ කොහොමද කියලා ඒකත් පෙන්නන්න. මෙතන example එකක් තියෙනවා. ඒකට කලින් මම ඊට වඩා සරල example එකක් ඔයාලට පෙන්නන්න. මේ දැන් කෝඩ් එකක් ගහලා